Hi guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එකකින් අපි බලන්නේ කොහොමද අපි Fiverr account එකක් හදන්නේ කියලා. ඔබට බැරි නැත්නම් මම episode 1 එකේ දාපුවා මම Fiverr පටන් ගත්තේ කොහොමද කියලා. ඒක බලන්න පුළුවන් උඩ තියෙන link එක ගිහලා. ඒ වගේම මේ වීඩියෝ එකෙන් අපි බලමු අපි කොහොමද Fiverr account එකක් හදන්නේ කියලා. මම ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් අපි Fiverr gig එකක් හදලා ඒක rank කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ආ වීඩියෝ එකට. අපි Fiverr account එකක් හදන්න මුලින්ම කරන්න ඕන දේ තමයි Google එකට ගිහිල්ලා Fiverr කියලා type කරන එක. Fiverr කියලා type කරාට පස්සේ අපි ඒක search කරනවා. search කරාට පස්සේ මුලින්ම ඔයගලට පේනවා මේ fiverr.com කියලා එකක් එනවා. ඒ fiverr.com කියන එක press කරමු අපි. දැන් ඔයගලට පේනවා ඔයගොල්ලෝ ඉන්නේ Fiverr එකේ home page එකේ. මේ තියෙන්නේ Fiverr එකේ home page එක. ඒ වගේම දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ අලුතෙන් account එකක් හදන එකනේ. ඒ නිසා අපි යමු become seller කියන බටන් එකට. අපි මේ become seller කියන බටන් එක press කරමු. become seller කියන බටන් එක press කරාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ green color බටන් එකක් පල්ලෙන් ආවා. අපි මේ green color බටන් එක press කරමු. green color බටන් එක press කරාම ඔයාලට පේනවා ඔයගොල්ලෝ log වෙන්න පුළුවන් sign up වෙන්න පුළුවන් Google එකෙන් එක්ක Apple නැත්නම් Facebook account එකකින්. මේක beginners guide එක නිසා මම තෝරනවා continue with email කියන option එක. අපි ඒක press කරමු. ඒක press කරාම ඔයගොල්ලන්ට පේනවා තියෙනවා අපේ password එකක් දාන්න email එකක් දාන්න. අපි ගිය පාර වීඩියෝ එකේ හදපු PayPal account එකටම use කරපු email එක මේකට use කරමු. ඊට පස්සේ ඔයාලට පේනවා මේ password කියන එකට characters 8කට වඩා තියෙන්න ඕනේ. ඒ වගේම capital letter එකකුයි simple letter එකකුයි එක number එකකුයි තියෙන්න ඕනේ. ඒ නිසා දැන් අපි password එක type කරගමු. password එක type කරාට පස්සේ අපි continue කියන බටන් එක press කරමු. continue කියන බටන් එක press කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා get your profile started කියලා මෙහෙම එකක් එනවා. ඒ tab එකේ ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලෝ username එකක් choose කරන්න ඕනේ. අනික මේ username එක අපි තෝරගද්දි හැම වෙලාවෙම මතක තියාගන්න ඕනේ මේක අපව වෙනස් කරන්න බෑ කියලා. ඒ නිසා අපි මේ account එක හදද්දි එක්ක අපේ නම පාවිච්චි කරන්න ඕනේ එක්ක business name එකක් පාවිච්චි කරන්න ඕනේ. ඔයා brand එකක් හදාගෙන ඉතාලගෙන ඉන්නවා නම් ඔයාගේ business name එක ඒකට add කරන්න පුළුවන්. දැන් මම name එකක් use කරලා තියෙන user name එකට. ඊට පස්සේ අපි create my account කියන එක ඔබ. දැන් ඔයගලට පේනවා මේ අපේ email එකට මේගොල්ලෝ code එකක් එවලා තියෙනවා. අපි මේ verification code එක email එකෙන් අරගෙන මෙතන type කරමු. verification code එක දාපු ගමන් ඔයගොල්ලෝ දැක්කා මෙහෙම tab එකක් open වෙනවා. ඒක කියනවා අපේ account එක හදලා තියෙන්නේ දැන්. අපි මොනවද කරන්න කියලා Fiverr එකේ. අපි freelancers ලගේ service ගන්නවද නැත්නම් අපි sell කරන කියන්නේ seller කෙනෙක්ද කියලා. අන්න ඒකදී අපි selling freelance service කියන එක choose කරමු. ඊට පස්සේ next කියලා මෙන්න මේකට solo freelancer කියන එක තෝරන්න. මොකද ඔයගොල්ලෝ agency එකක්වත් agency owner කෙනෙක්වත් නෙමෙයිනේ තාම. ඒ නිසා ඔයගොල්ලෝ start කරන නිසා අපි solo freelancer කියන එක තෝරමු. ඊට පස්සේ next දෙමු. ඊට පස්සේ මෙතන freelancing experience එක ගැන අහද්දි අපි මෙතන දාමු I am just getting started කියලා. ඔයා online කලින් freelancing කරා නම් මේක choose කරන්න. ඔයා offline freelancer කෙනෙක් නම් ඒ කියන්නේ ගෙදර ඉඳන් ඒ කියන්නේ වෙන online නැතුව normal ඒ කියන්නේ ඇත්ත ජීවිතේ මොන හරි sell කරලා ඒ වගේ experience තියෙනවා නම් මේක තෝරන්න. ඔයාට ඒ දෙකේම experience තියෙනවා නම් online නෙවෙයි මේ විදිහටයි දෙකටම තියෙනවා නම් both කියන එක තෝරන්න. මම මේක beginner guide එක නිසා I'm just getting started කියන එක ඔබලා finish press කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා අපිට seller profile එක complete කරන්න තියෙනවා. අපි complete your seller profile කියන බටන් එක press කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදියට ආපහු become seller කියන බටන් එක ආවා.
අපි ආයෙත් ඒක ප්‍රෙස් කරමු. ඉගනගම සෙලර් කියලා ආවම මෙතනින් පෙන්නනවා කන්ටිනියු කියලා බටන් එකක්. අපි ඒක ප්‍රෙස් කරමු. ඒක ප්‍රෙස් කරලා ඔයගොල්ලෝ මේ ප්‍රොෆයිල් එක ගැන කියලා තියෙන දේවල් ඔක්කොම හරියට කියවලා අපි කන්ටිනියු කියන බටන් එක ඔබ මේ ටිකත් කියවලා ආයෙත් කන්ටිනියු ප්‍රෙස් කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ඔයාලගෙන් අහනවා ඔයගොල්ලෝගේ පර්සනල් ඉන්ෆර්මේෂන්. අපි ඒකට කලින් PayPal account එක හදපු detailsම දෙමු. ඔයාලට පුළුවන් ඔයාගේ first name එකයි last name එකයි මේකට add කරන්න. මම මේකට add කරනවා කලින් මම use කරපු details. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන display name කියලා තියෙනවා. මෙන්න මේ නම තමයි clients ලා ඔයගොල්ලොත් එක්ක කතා කරද්දී use කරන නම. ඒ නිසා ඔයාගේ හරි නම පාවිච්චි කරාට මේකට කවන්නේ. දැන් මම මේකට පාවිච්චි කරනවා රස්නායක L කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා එතන ප්‍රොෆයිල් පික්චර් එකක් ගැන අහලා තියෙනවා. ප්‍රොෆයිල් පික්චර් එක ගැන අහද්දී අපි හැම වෙලාවෙම දැනගන්න ඕනේ ප්‍රොෆෙෂනල් ෆොටෝ එකක් දාන්න. මොකද ක්ලයන්ට්ස් ලා හැම වෙලාවෙම ඔයගොල්ලොත් එක්ක කතා කරද්දී ඒගොල්ලන්ට පොද ඔයාලා ගැන එන ඉම්ප්‍රෙෂන් එක ගොඩක් වටිනවා. එතකොට ඕඩර් එකක් ගද්දී වුණත් ඒක වටින නිසා අපි normally පොද ප්‍රොෆෙෂනල් ෆොටෝ එකක් ඇඩ් කරමු. මම මේකට දැනට මම ළඟ තියෙන ෆොටෝ එකක් ඇඩ් කරනවා. ෆොටෝ එක ඇඩ් කරාට පස්සේ මෙන්න මෙතන මේ ඩිස්ක්‍රිප්ෂන් කියන එකට අහලා තියෙනවා. ඒ කියන්නේ අපි මොනහරි work experience තියෙනවා නම් ඒවා ගැන විස්තර ටිකක් දෙන්න, ඒ වගේ දේවල්. අපි මේකට ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරද්දී හැම වෙලාවෙම මතක තියාගන්න අපි use කරන්න ඕනේ අපිට තියෙන experience ගැන ලියන්න. ඒ නිසා ඔයාට පුළුවන් පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගෙන මේකට ඇඩ් කරන්න. මොකද මේක client පේනවා. මම මේකට අන්ලියලා තියෙන ටිකක් ඇඩ් කරලා ඊට පස්සේ අපි යනවා languages කියලා කැලල. languages කියන එකේ ඔයාලට පුළුවන් ඇඩ් කරන්න English කියන එක. English කියන එක තවරලා ඊට පස්සේ අපේ language level එක fluent වගේ ඇඩ් කරා. ඊට පස්සේ මේක කවුරුත් කියලා දෙන දෙයක් නෙමෙයි. languages කියන එකට ගියාම ඔයාලට පුළුවන් ඕනනම් ස්පැනිෂ් ඒ වගේ ඇරබික් වගේ දේවල් ඇඩ් කරන්න. සිංහල ඇඩ් කරා කියලා වැඩක් වෙන්නේ නැහැ. මොකද සිංහල ක්ලයන්ට්ස් ලා ඒ කියන්නේ ලංකාවේ ක්ලයන්ට්ස් ලා නෙමෙයිනවා ටාගට් කරන්නේ. ඔයා මේකෙන් ටාගට් කරන්නේ USA UAE ඒ වගේ ක්ලයන්ට්ස් ලානේ. ඒ නිසා ඔයාලට පුළුවන් එක්සැම්පල් එකකට අපි හිතමු ස්පැනිෂ් කියලා. ස්පැනිෂ් කියලා ටයිප් කරලා මෙහෙම ඇඩ් කරන්න. ඒක ඇඩ් කරාට පස්සේ ඔයා හිතන්න ඔයාලට ස්පැනිෂ් ක්ලයන්ට් කෙනෙක් ආවා කියලා ඔයත් එක්ක chat කරා කියලා ස්පැනිෂ් වලින් මේක තියෙන වටිනාකම තමයි ඔයාට කවුරු හරි මැසේජ් එකක් දාලා මොකක් හරි ලෝගෝ එකක් හරි මොකක් හරි දෙයක් හදන්න කිව්වොත් ඔයාට පුළුවන් කියන්න ඔයාට යූස් කරන්න පුළුවන් ට්‍රාන්ස්ලේටර් එකක්. ට්‍රාන්ස්ලේටර් එක යූස් කරලා ඔයාට ඕඩර්ස් එකකින් ගන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට ඔයා කැමති නම් ඇරබික් වෙයි ස්පැනිෂ් වෙයි ඒ වගේ ගොඩක්ම කතා කරන භාෂා දෙක තුනක් දාන්න. ඊට පස්සේ අපි continue press කරමු. continue press කරාම මෙතන අහනවා ඔයාලට පේනවා professional information. professional info වලට ඔයා දාන්න ඕන ඔයාගේ occupation එක. occupation කියන එකේ අපි දන්නවා දැන් අපි logo design කරන්නේ. ඒ නිසා මම තෝරනවා graphic and design කියන එක. ඔයගොල්ලෝ පුළුවන් digital marketing නම් එහෙමයි, programming and tech නම් එහෙමයි, ඒ වගේ ඕනම දෙයක් තෝරන්න. මම මේක example එකකට logo design ගැන කරන නිසා logo කියන එක තෝරනවා. ඊට පස්සේ මෙතනදී අපි add කරන්න ඕනේ අපි logo design කරන්න ගත්තේ කොයි කාලෙදද කියලා. මම 2017 කියලා දාලා මේකට දැන් වෙනකම් කරනවනේ. ඒ නිසා 2024 කියලා දාන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනවා මෙතන skills තෝරන්න තියෙනවා. දෙකත් පහත් අතර. මම logo design කරන නිසා මෙතන logo කියන එක තෝරනවා. මේ වගේම මම හිතනවා මට t-shirt design කරන්න පුළුවන් කියලා. ඒ නිසා t-shirt උත් තෝරමුකෝ. දැන් ඔයගොල්ලෝ පේනවා මම categories දෙකක් තෝරලා තියෙනවා. ඔයගොල්ලන්ට තවත් skills තියෙනවා නම් මේ මෙතනින් ඕන එකක් තෝරලා ඒව add කරගන්න පුළුවන්. ඔයා තෝරන skill එකට අනුව මෙතනින් එනවා අලුතෙන් දේවල්. දැන් මම මේ දෙක තෝරාට පස්සේ අපි පල්ලයට ගියාම ආයෙත් skills කියලා අහනවා. අපි මෙතනට skills කියන එකට ගිහිල්ලා
ලෝගෝ ඩිසයින් කියලා ටයිප් කරමු. ඔයගොල්ලෝ වීඩියෝග්‍රැෆි කරනවා නම් වීඩියෝ එඩිටින් අන්න ඒ වගේ. එහෙම ගාලා ඊට පස්සේ මෙතනින් මම එක්ස්පර්ට් කියලා ඇඩ් කරනවා. ඔයාලට ඇති වෙන්න ස්කිල්ස් මෙතන ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා ඔයගොල්ලෝට පේනවා এডুকেෂන් කියලා අහලා තියෙනවා. ඒකට මෙතන මේ රෙඩ් කලර් තරුවක් නැහැ. ඒ වුණාට මේ এডুকেෂන් කියන එකක් දැම්මාම ප්‍රොෆයිල් එක ක්ලයන්ට් බලද්දි ක්ලයන්ට් ඔව් ද ඉම්ප්‍රෙෂන් එකක් එනවා. ඒ නිසා මේ এডুকেෂන් කියන එකත් ඇඩ් කරන්න. මම නිකන් ගියපු යුනිවර්සිටි එක ඇඩ් කරනවා. ඔයගොල්ලෝටත් පුළුවන් ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දේවල් තියෙනවා නම් ඒ කියන්නේ ඉගෙන ගත්ත යුනිවර්සිටිස් වල හරි නැත්නම් ඉස්කෝල වල හරි දේවල් ඇඩ් කරන්න මේකට. මම මේකට ඊට පස්සේ ඇඩ් කරනවා මගේ යුනිවර්සිටි වල information. ඊට පස්සේ ග්‍රැජුවේට් වෙච්ච අවුරුද්ද ඒවා මේවා අරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා සර්ටිෆිකේෂන් කියන එක. මේකටත් ඔයගොල්ලෝ පුළුවන් නම් ඇඩ් කරගන්න ඔයගොල්ලෝගේ තියෙන සර්ටිෆිකේට්ස් Adobe එකෙන් හම්බෙච්ච දේවල් නැත්නම් Google එකෙන් හම්බෙච්ච සර්ටිෆිකේට්ස් තියෙනවා නම් ඇඩ් කරගන්න එක වටිනවා. අනික ඔයගොල්ලෝ මතක තියාගන්න මේ දේවල් ඇඩ් කරද්දිත් ඔයගේ කැටගරි එකට ලගින් තියෙන දේවල් තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද ක්ලයන්ට් පේනවා ඔයාලට තියෙන এডুকেෂන් වෙයි සර්ටිෆිකේෂන්ස් ඒවා මේවා. ඔයාලට පුළුවන් පර්සනල් වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේකට ඇඩ් කරන්න. ඒක ඇඩ් කරන්න ඕනේ. ඔයාලට තියෙනවා නම් ඇඩ් කරන්න. කන්ටිනියු අපි ඊට පස්සේ ප්‍රෙස් කරමු. කන්ටිනියු ගාම ඔයගලට පේනවා අපේ ඊමේල් එක දැන්නමත් වෙරිෆයිඩ්. මොකද අපි කලින් හදපු නිසා. ඊට පස්සේ ඔයගලට පේන ෆෝන් නම්බර් කියලා එකක් තියෙනවා. ෆෝන් නම්බර් කියන එකට ගියාම අපි මේ add phone number කියන එක press කරමු. add phone number කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා ශ්‍රී ලංකා කියලා. අපි මෙතනට phone number එක දාලා verify by SMS කියන එක press කරනවා. verify by SMS කියලා press කරාම ඔයගොල්ලෝගේ phone එකට message එකක් එනවා. verification code එකක්. ඔයගොල්ලෝ ඒ code එක press කරලා එතනින් complete කරන්න පුළුවන්. complete කරාට පස්සේ එන්න මේ finish කියන බටන් එක අපි press කරනවා. දැන් ඔයගලට පේනවා ඔයගලගේ profile එක ready වෙලා තියෙන්නේ. අපි මෙතන done කියන එක ඔබලා කෙලින්ම gig එකක් හදන්න තැනට තමයි ඉන්නේ. දැන් මේ විදිහට තමයි අපි Fiverr account එකක් හදන්නේ. මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද අපි Fiverr account එකේ gig එකක් හදන්නේ කියලා. මේ වීඩියෝ එකට අවශ්‍ය කරන ඔක්කොම දේවල් හරි. අපි ගිහිල්ලා බලමු මේ තත්ත්වයේ බටන් එක ඔබලා ප්‍රොෆයිල් කියන එකට ගියාම අපට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එක. ඔය විදිහට තමයි අපි Fiverr ප්‍රොෆයිල් එක හදාගන්නේ. වීඩියෝ එක බලද්දී thank you. අපි හම්බෙමු episode 3 එකෙන්. episode 3 එකෙන් මම කියලා දෙන්නම් කොහොමද Fiverr එකේ gig එකක් හදන්නේ කියලා.